ටින් අංකය හොයාගන්න නම් මුලින්ම ඔයා Google එකට ගිහිල්ලා IRD කියලා සර්ච් කරන්න ඕනේ. එතකොට මේ දැන් පෙන්නන ස්ක්‍රීන් එකේ තියෙන පළවෙනි ලින්ක් එකට යන්න. ඊට පස්සේ ඒ ලින්ක් එකට ගිහාම Verify ID Registration Certificate කියලා තැනක් තියෙනවා තරමක් පල්ලෙහායින්. එතන ක්ලික් කරන්න. එතන ක්ලික් කරාම එන පළවෙනි ඔප්ෂන් එක Verify Registration click කරලා Entity ID type වලට NIC number එක තෝරලා එතනින් ඉස්සරහට ඔයාගේ ID number එක දාලා ඔයා OTP එකක් ගන්න පුළුවන් මොබයිල් නම්බර් එකක් දාලා send OTP click කරන්න. එතකොට මේ පෙන්නනවා වගේ ඔයාට OTP එකක් සාර්ථක වෙව්වා කියලා මැසේජ් එකක් එයි. දැන් මැසේජ් වලට ගිහිල්ලා IRD වලින් එවපු OTP number එක හොයාගන්න. ඒ OTP number එක දැන් ඔයා කරන්න ඕනේ OTP number එක ටයිප් කරන්න තියෙන තැන ටයිප් කරන එක. එතකොට ටිකකින් එනවා ඔයාට OTP number එක සක්සස්ෆුලි වෙරිෆයි කරා කියලා. එහෙනම් දැන් තියෙන්නේ ඔයා ඒ මැසේජ් එක ඕකේ කරලා කොළ පාටින් පෙන්නලා තියෙන සර්ච් කියන තැන ක්ලික් කරන්න. ඔය දම් පාටින් පෙන්නලා තියෙන තැන බැබලි බැබලි ඉන්නේ ඔයා හොයපු ටින් අංකය තමයි.